අපි නොයෙකුත් විදිහට බත් වර්ග හදාගන්න. මේ තියෙන්නේ හරිම ලේසියෙන් හරිම රසට කිසිම රසකාරකයක් නැතිව ඒ කාලේ අපේ ගෘහණියන් හදාගත්ත රසම රස බත් එක. හරි එහෙනම් අපි බලමු මේ බත් එක රසට හදාගන්නේ කොහොමද කියලා. හැබැයි ඉතින් අමතක වෙන්න ඉස්සර වෙලා subscribe කරලා like පාරක් එහෙම දාගෙනම අපි යමු ඉස්සරහට. අපිට මේ බත් එක රසට හදාගන්න ගොඩාක් දේවල් වුවමනා වෙන්නේ. මුලින්ම අපි හදාගෙන ඉමු චිකන් ස්ටොක්. මං වෙනදා වගේම චිකන් ස්ටොක් එක හදාගන්න ගත්තේ චිකන් ඔෆ් කට්. මම මස් එක තඹ ගත්තේ තලාගත්ත ඉඟුරු, සුදු ලුණු, ගම්මිරිස්, එන්සල්, කරාපු නැටි, රම්පා කරපිංචා, ප්‍රමාණයට ලුණු සහ වතුර දාගෙන. පොල් තෙල්, කහ තේ හැඳි දෙකක්, එන්සල්, කරාබු නැටි, හීන් වෙන්න කපාගත්ත ලුණු ගෙඩි 3ක්, හීන් වෙන්න කොටාගත්ත ගම්මිරිස් මේස හැන්දා සහ රම්පා කරපිංචා. කබලේ වැදගත් රටකචු ගෑම් 50ක්, පොල් ගෙඩි එක උකු පොල් කිරි. මේ විදිහට භාජනයක් ලිපේ තියලා පොල් තෙල් දාගෙන කපාගත්ත ලුණු, රම්පා කරපිංචා, එන්සල්, කරාබු නැටි, ගම්මිරිස් යන මේ සියල්ලම දාලා රන්වන් පාට වෙනකම් බැද ගන්න. ඊළඟට හොදලා පෙරාගත්ත හාල් එකක් දාලා තරමක් දුරට බැද ගන්න ඕන. දැන් පොල් කිරියකට කහ තේ හැඳි දෙකක් දාලා හොඳින් කලවම් කරගන්න. දැන් ඔයා බත් එක පිස ගන්න වාචනයේට අර බැදගත්ත හාල් එකත් කහ කලවම් කරගත්ත පොල් කිරි එකක් දාගන්න. පොල් කිරි සාදාගත්ත වාචනයේටම අර චිකන් ස්ටොක් එක දාලා කලවම් කරමින් ඔයාගේ රස අනුව ලුණුත් දාගෙනම මේ බත් එක රසට පිස ගන්න. මේ විදිහට බත් හදාගෙන කුකුල් මස්, අල තෙල් දාලා, බිත්තර, වම්බොටු මෝජු, පපඩම් සහ අමතරව මේගොල්ලන් මේකට එකතු කරගත්ත මී කිරි. මේ වගේ දේවල් එක්ක තමයි මේගොල්ලන් මේ බත් ආහාරයට ගත්තේ. ඔයත් try කරලා බලන්න. රසයිද කියලා. දැන් ඔන්න එහෙනම් අපිට යන්න වෙලාවත් හරි. ආයෙත් මේ වගේ රසම රස වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් නම්